මාමගේ අයියාගේ මේ කිය වෙඩි ගිහින් තල්ලු ගන්න ඕන. අපි ඒක දැනගන්න ඕනේ. එතන ගිහිල්ලා උන් නෑ නෑ. ඔය පිටට ඇවිල්ලා මාම බොන්න ගේ ඇතුළට එක්ක යන්න තියෙන කාමරයකට නේ එහෙම එපා. මං අනුන්ගේ වත්තක් නේ. යන්න බෑ කාමරයකට. ඉතින් කාමරයකට යන්නකෝ. ඉතින් කයියක් ගහනකොට ඇහෙනවනේ මෙතන මහා අපේ නෙමෙයිනේ. ඒක නිසා අප්පා. යා. යා. කාලේ ආවම උඩ කරන්න එපා ඉතින්. පිපිඤ්ඤා. කූකැල්ලෙක්. කූඩැල්ලෙක්. කූකැල්ලෙක්. මේක තනි අඩිය. අන්න හරි. කුඩය. කුඩය. ආ. කොකා කෝලා. කොකා කෝලා. ඉන්න සමහර නංගිලා හිතාගෙන ඉන්නේ එයාලා කණාමැදිරියෝ කියලා. පුකේ රැස් පෙන්නන්න දඟලන දැඟලිල්ල. බුදු අම්මෝ. වට්ටක්කයක් තරම් පුකක් තිබ්බට වැඩක් නෑ නංගි. පුවක් ගෙඩියක් තරම් මොලයක් නැත්තම් සීනි බෝතලේ ඇරලා තියලා කූඹින්ට බනිනවා. අයියෝ අයියෝ. හැබැයි මෙහෙමයි. කොල්ලෝ වුණත් දැනගන්න ඕන කිම් කැඩෑෂියන් වුණත් රෙන්නේ පුකෙන් මල්ලි. ඒවා මගේ ආදරණීය ටික්ටොක් යාළුවන්ට. ගයන් අයියා ඊයේ හන්වැල්ලේ තොරන්පොළට ගියා. බිස්නස්. ගයන් අයියාට පොළේ කොස් විකුණන සුමනේ අයියා එයාගේ ඇටලොකු ගහෙන් කොස් ගෙඩියකුයි වරක ගෙඩියකුයි පොළොස් කැට දෙකකුයි දුන්නා. ගයන් අයියා ඒ ඔක්කොම ගෙදර ගෙනල්ලා අද මේ කනවා. පොළොස් ගැට දෙක කපලා වතුරට දැම්මා තිත්ත යන්න. සුමනේ අයියාගේ ඇටලොකු කොස් ගහේ වරක රහයි. මී පැණි රහයි. ඇටෙත් ලොකුයි. හොඳට තම්බගෙන කන්න පුළුවන්. මේ වරක ගහේ තියෙන ඇටේ. බලන්න ඇටේ. හොඳ ලොකුවට තියෙනවා. වරක ගෙඩියක් රහයි. එහෙම කන්න ඕනේ. හැබැයි මధుර ගැලවිලා එන්නේ නෑ. ලැහැත්තිද? හෙට අවයව. අවයව? ඔව්. මොන අවයව? ඇයි හෙට අවයවයක් මොකද කියන්නේ? හෙට අවයව. අවයව? ඔව් ඔව් අය ඔක්කොම ගලවනවා. ඒ කියන්නේ අවයව ඔක්කොම ගලවනවා කියලා හෙට මොකක්ද කියනවා? කොහෙද ගලවන්නේ? මං දන්නේ හෙට කියනවා අවයව ගලවනවා අවයව. ආ මේ පාර්ලිමේන්තුවේට අවයව අවයව. ඉන්න කට්ටිය අවයව ගලවනවා. ආ ඉන්න කට්ටියගේ අවයව ගලවනවා. දීපු කට්ටිය. දීපු කට්ටියගේ අවයව. කාට දීපු කට්ටියද? හෙට දීපු කට්ටිය. ඒ කියන්නේ මේ ඉන්න කට්ටිය. ඔය ඉන්න කට්ටිය දැන් ඉන්නේ ඔය ගම්වල ඉන්නේ. ඔව් ඒගොල්ලෝ ගලවනවා. කොහෙන්ද ගලවන්නේ? අනිත් අය පැහැදිලි කරලා කියන්නකෝ. ඒක අවයව කියලා කියන්නේ කට්ටිය. පාර්ලිමේන්තුවේ? ඔව්. ඕ අයියා. ඔයව නෙමෙයි. අයවැය. ආ ඒක. ආ Oh no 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 no..